ආයුබෝවන් පිළිගන්නවා රුකා YouTube channel එකට. අද මම මේ වීඩියෝෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ WC එකේ තියෙන මෙන්න මේ බටන් දෙකෙන් මොකද්ද වෙන්නේ? ඒ වගේම මේ බටන් දෙක කොහොමද වැඩ කරන්නේ කියලා ඔයාලන්ට කියලා දෙන්න. ඔයගොල්ලෝ දැන්වත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන ඊට subscribe button එක බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ bell icon click කරලා notification all දාලා තියාගන්න. මම තව වීඩියෝ එකක් අනිත් අතට කලින් ඔයාලගාටම ගෙන ගන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරලා යමු. You can learn about engineering and agriculture through this channel. හරියන. අපි දැන් බලමු මේ බටන් දෙක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ බටන් දෙක ඔයාලට බැලුවම පේනවා ඇති එක බටන් එකක් ටිකක් ලොකුයි. කියන්නේ මෙන්න මේ බටන් එක ටිකක් ලොකුයි. ඒ වගේම මෙන්න මේ බටන් එක ටිකක් පොඩි. ඒක ඒ විදිහට ලොකුවට එකක් ලොකුවට එකක් පොඩියට තියෙන්නේ ඒ බටන් දෙක අඳුර ගන්න. ඒ මොකද කියනවනම් මේ බටන් එක වැඩ කරන්නේ ක්‍රම දෙකකට. ඒ කියන්නේ මේ ලොකු බටන් එක ගිහුවම වතුර ගොඩක් එනවා. මේ පොඩි බටන් එක ගිහුවම වතුර පොඩ්ඩයි එන්නේ. හරි අපි එහෙනම් දැන් බලමු කොහොමද මේ බටන් වැඩ කරන්නේ කියලා. දැන් මම මේ බටන් එක ඔබනවා. ඊට කලින් මම මේ කමෙන්ට් එක අරිනවා. හරි. මුලින්ම මේ පොඩි බටන් එක ඔබන්න. මේ බටන් එක මෙහෙම ඔබලා මම අතාරිනවා හොඳේ. හරි ඊළඟ බටන් එක ඔයාලට මේ බටන් දෙකේ වෙනසක් දකින්න නැති. දැන් ඒ බටන් දෙකේ එවුවට පස්සේ ඔයාලට මේ බටන් දෙකේ වෙනසක් පේන්න ඇති. මෙන්න මේ පොඩි බටන් එක එවුවට පස්සේ ඔබලා මෙන්න මේව අතගත්තට පස්සේ වතුර ඇවිල්ලා නැවතුණා. හැබැයි මේ ලොකු බටන් එක ඔබලා අතගත්තට පස්සේ වතුර ටික වෙලාවක් මේකට මේ අපේ කොමඩ් එක ඇතුළට වතුර ටික වෙලාවක් ආවා. ඒ කියන්නේ එක දිගට ටික වෙලාවක් යනකම් වතුර ආවා. ඉතින් අන්න ඒ කාර්ය දෙක තමයි ඒකෙන් වෙන්නේ. ඒ කියන්නේ මේ පොඩි එකේ පුවම වතුර පොඩ්ඩයි එන්නේ. මේ ලොකු එකේ පුවම වතුර ගොඩක් ටික වෙලාවක් එනවා. ඉතින් ඔයාලට දැන් ඒක තේරෙනවා ඇති මොකටද ඒ තියෙන්නේ කියලා. අපිට අපි මේක පාවිච්චි කරාට පස්සේ අපිට පොඩි වතුර ප්‍රමාණයක් අවශ්‍ය වෙන දෙයක් තියෙනවා අන්තිමට. ඊට පස්සේ අපිට ලොකු වතුර ප්‍රමාණයක් අවශ්‍ය වෙන දෙයක් තියෙනවා. අන්න ඒ දෙකට තමයි මේ බටන් දෙක වෙන වෙනම සයිසස් දෙකකින් ඒ වගේම මේ බටන් දෙක වෙන වෙන විදිහට තමයි ෆන්ක්ෂන් වෙන්නේ. ඉතින් මොකද හැම එකකටම වතුර ගොඩක් එන්න අවශ්‍ය නැහැ. මොකද එහෙම වතුර ගොඩක් ආවොත් වතුර අපත යන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ජලය අපි වැඩිපුර පාවිච්චි කරන්න වෙනවා. ඉතින් අන්න ඒක නවත්තන්න තමයි මේක බටන් එකක් දාලා එක බටන් එකකින් වතුර ටිකක් එනවා. එක බටන් එකකින් වතුර ගොඩක් එනවා. අන්න ඒකට තමයි අපි මේක හදලා තියෙන්නේ. ඉතින් මම දැන් මේ පීන ගලවලා මේක ඇතුලෙන් ඒ බටන් එක වැඩ කරන දේ මම දැන් ඔයගලන්ට පෙන්වන්න හදන්නේ. මේ තියෙන්නේ පීන ගලවගත්තට පස්සේ ඇතුල පේන විදිහ. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ කොටස් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ කොටස් දෙක උඩට තමයි අර පීන තිබ්බ බටන් දෙක සෙට් වෙන්නේ. ඉතින් මේ පොඩ්ඩක් මේ කොටස මම ලං කරලා පෙන්නන්නම්. මේකේ තියෙනවා මෙන්න මෙතන එක හිලක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා ඒ හිල වගේ භාගයක්. කියන්නේ මෙතන රවුමක් තියෙනවා, මෙතන රවුම් භාගයක් තියෙනවා. ඉතින් මේ රවුම් භාගය තියෙන්නේ අපේ අර උඩ බටන් එක තියෙන පොඩි පැත්තේ. මේ සම්පූර්ණ රවුම තියෙන්නේ ලොකු පැත්තේ. අර මෙන්න මෙහෙම අපිට අර බටන් දෙක එන්න ඕනේ පැත්ත බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු බටන් එක එන්න ඕනේ මේ රවුම තියෙන පැත්තට. පොඩි බටන් එක එන්න ඕනේ මේ රවුම් භාගයේ තියෙන පැත්තට. හරි. දැන් අපි මේ බටන් එක මෙතනින් ප්‍රෙස් කරලා බලමු. දැන් මෙතනින් ප්‍රෙස් කරා කියන්නේ අර බටන් එකේ පීන දින බටන් එකෙන් මෙන්න දේ තමයි මම දැන් මෙතනින් අතින් ඔබලා කරන්නේ. දැන් බලමු මේ වතුර වලට මොකද්ද වෙන්නේ කියලා. දැක්කනේ. එකපාර මේ ටැංකියෙන් මේ සිස්ටම් ටැංක් එක මේකට කියන්නේ මේකෙන් වතුර භාගයක් වෙන්නම භාගයටත් වඩා මොකේ පේන්නේ එකපාර කියන්නේ වතුර ගොඩාක් ගියා එකපාර ප්‍රෙස් කරලා බැරයට පස්සේ. හරි. දැන් බලමු මෙන්න මේ පොඩි බටන් එක ගැන පැත්ත ප්‍රෙස් කරාම මොකද වෙන්නේ කියලා.
දැක්කනේ ප්‍රෙස් කරලා අත ගත්තා. වතුර ටිකක් ගිහලා නැවතුණා. මම තාපාරක් කරන්න. දැක්කනේ. ආයි තාපාරක් කරන්න. මේ පැත්ත ප්‍රෙස් කරන්න. කලින් අර ගොඩක් වතුර ගියේ ඒ කියන්නේ ලොකු බට්ටේ පැත්ත. දැක්කනේ. ඒ බට්ටේ ප්‍රෙස් කරාම එකපාර වතුර ගොඩාක් යනවා. මේ පොඩි බටන් එක පැත්ත ප්‍රෙස් කරාම අපි ප්‍රෙස් කරලා අත ගත්තට පස්සේ ඒ යන වතුර ටික නවතිනවා. අපිට වතුර ගොඩක් අවශ්‍ය වෙන වෙලාවට මේ බටන් ප්‍රෙස් කරනවා. වතුර ගොඩක් අවශ්‍ය වෙන වෙලාවට මේ බටන් ප්‍රෙස් කරනවා. ඉතින් මේ දෙක හදලා තියෙන්නේ අපිට වතුර සේව් කරගන්නත් එක්කම තමයි මේ දේවල් හදලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යම් කිසි දැනුමක් ලබා ගන්නද කියලා. ඔයාලා මගේ channel එක දැනටමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතපල් subscribe button එක බලන්න subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ ඉන්න bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දා වීඩියෝ එක අනිත් අයත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අපි මේ වගේ වැදගත් පිළිවෙලින් හැමිලා බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.